ආයුබෝවන් තාපස සම්නායනය පිළිබඳව 1999 දීලා තියෙන ගැටලුව සාකච්ඡා කිරීම තමයි සූදානම් වෙන්නේ. හරි අපි බලමු. මෙන්න මේ විදිහට රූප සටහනක් 1999 ලෙවල්. හරි. මෙහිම රූප සටහනක් දීලා දෙනවා. හරිම සරල පහසු ගැටලුවක් තමයි දීලා තියෙන්නේ. ඔන්න ඔය විදිහට රූප සටහනක් දීලා තියෙනවා. එතන ABCD ABCD හරි කොහොම ABCD කියලා ලක්ෂයන් දීලා තියෙනවා රූප සටහන දක්වා ඇති ලෝහ රාමුව A සහ B වෙනස් ද්‍රව්‍ය වලින් සාදා ඇති ඒකාකාර දඬු වලින් නිම කර ඇත හරිද මේක A ද්‍රව්‍යයෙන් හදලා තියෙනවා මේකත් A කියන ද්‍රව්‍යයෙන් මේක B ද්‍රව්‍යයෙන් මේකත් B ද්‍රව්‍යයෙන් හදලා තියෙනවා හරි සියලුම දඬු සරසම දිගින් සහ හරස්කඩ වර්ගඵලයෙන් යුක්ත වෙනවා හැම දණ්ඩක්ම එකම හරස්කඩයක් එකම දිගින් ඒ කියන්නේ සරසම මාන සහිතව නිර්මාණය කළ තියෙනවා හරිද එකම මාන හරිද මේ දණ්ඩේ දිග මේ දණ්ඩේ දිග මේ දණ්ඩේ දිගවල් සමානයි හරස්කඩවල් සමානයි හැබැයි තාපසන්නායකතා සංගුණකයන් වෙනස් මේක A කියන ද්‍රව්‍යයෙන් මේක B කියන ද්‍රව්‍යයෙන් මේකත් A කියන ද්‍රව්‍යයෙන් හදලා දෙනවා හරි දැන් කියනවා A ද්‍රව්‍යයේ තාප සන්නායකතාවය B හි තාප සන්නායකතාවයෙන් දෙගුණයි. ඒක කොහොමද ගන්න ගණනේට? මේ බලන්න. A ගේ තාප සන්නායකතාවය හරිද? KA සමානයි B ගේ තාප සන්නායකතාවගේ දෙගුණයක්. හරිද? A ගේ තාප සන්නායකතාවය B හි තාප සන්නායකතාවයගේ දෙගුණයක්. හරිද? නිසා දැන් හිතන්නකෝ මෙහෙම මේ B ද්‍රව්‍යයේ ඒ කියන්නේ KB කෙනෙක් කෙනා K නම් මේ KB කෙනෙක් කෙනා K නම් KA කියලා කියන්නේ 2K නේ පැහැදිලිද ඇයි E ගේ තාප සන්නායකතාව සංගුණකේ B ගේ වගේ දෙගුණයක් හරිද KB හරිද සමානයි K නම් KB සමානයි K නම් KA කියලා කියන්නේ 2K වෙනවා පැහැදිලිද හරි ඔන්න එහෙනම් මේක k කියලා දාගමු මේක k කියලා දාගමු මේක එතකොට 2k මේකත් එතකොට 2k හරිද ওই දත්ත ටික අපි සටහන් කරගමු මේ දත්ත ටික අපි සටහන් කරගමු හරිද පැහැදිලි ඊළඟට කියනවා දැන් මේක මාරු කරොත් නම් වැඩේ ඉවරයි හරිද මේ දීලා තියෙන දත්තය මේක කියන්නේ A ගේ තාප සන්නායකතාවයේ B ගේ වගේ දෙගුණයක් එහෙනම් මේ KB කියලා කියන්නේ K නම් මෙතනට K දැම්මොත් KA කියලා කියන්නේ 2K නේ. හරි A ගේ තාප සන්නායකතාවය 2K. පැහැදිලි. තව කියනවා A කෙලවර සෙල්සියස් 50යිද? මේ A කියන කෙලවර සෙල්සියස් අංශක 50යි. හරිද? තියා ගන්නවා. ඊළඟට C සන්ධිය සෙල්සියස් 10යිදී. මෙතන සෙල්සියස් 10යි තියෙනවා. හරි. අනවරත අවස්ථාවේ B හා D සඳල උෂ්ණත්ව ස්වයන් අන්න වැඩි අනවරත අවස්ථාවේදී තීටා B සහ තීටා D යගයන් අපෙන් අහනවා හරිද දැන් මෙහිම පැහැදිලිව තේරුම් ගන්න හරිද අනවරත අවස්ථාවක් ඔය අනවරත අවස්ථාවේ දැන් මේක තාප සන්නායකතාව දඬු පරිවර්ණය කරපු කතාවක් දීලා තියෙනවද ඔව් එහෙම දීලා තියෙනවද රූපේ දක්වා ඇති ලෝහ රාමුව A හා B වෙනස් ද්‍රව්‍ය වලින් සාදා ඇති අතර ඒකාකාර දඬු වලින් නිම කර ඇත සියලුම දඬු සරසම දිගින් සහ හරස්කඩ වර්ගඵලයෙන් යුක්ත වෙනවලු මේක පරිවර්ණණය කරපු කතාවක් නම් දීලා නැහැ නමුත් ඉතින් එහෙමයි කියලා අපි ගමු හරිද අපිට වෙනම අමුතු සමීකරණ ගන්න දෙයක් නැහැනේ කියු බෙදීම D සමානයි KA තීටා 1 ට තීටා 2 තීටා 1 ට තීටා 2 බෙදීම DS වලින් තමයි ගන්න හදන්න වෙන්නේ මේ අහන්නකෝ අනවරත අවස්ථාවේ දිනනවා ඒ කියන්නේ මෙතනින් ඇතුළු වෙන තාපය හරිද අපි හිතමුකෝ කියු බෙදීම T තාපයක් ඇතුළු වුණොත් හරිද මේ තාපය මෙහෙන් කියු බෙදීම T පිට වෙනවා මෙහෙන් කියු බෙදීම T පිට වෙනවා හරිද දැන් ඔක තේරුම් ගන්න ලේසිම විදිය තමයි වතුර පාරක් මෙහෙන් ඇතුළු වෙනවා
හරිද මෙහින් ඇතුළුන මෙතනින් පිට වෙනවා එහෙම තේරුම් ගත්තා නම් ලේසි තාපය කියලා කියන්නේ මම නිතර කියනෝනේ වතුර පාරක් ගලනවා කියලා හිතලා ගාන හදන්න උත්සාහ කරන්න කියලා හරි ඉතින් අනවරත අවස්ථාවේ දැන් මෙතනින් ඇතුළු වෙනවා මෙහින් පිට වෙනවා හරිද මෙතන සෙල්සියස් 50 අචලව තියෙනවා මෙතන සෙල්සියස් 10 අචලව තියා ගන්නවා මගෙන් අහන්න DW සහ DW සන්දියල උෂ්ණත්වය ගැන මම මේ තාප සන්නාගතාව ගැන කතා කරනකොට තාපය කියලා කියන්නේ වතුර පාරක් කියලාම කියන්නේ ඉන්දරම නේද එතකොට මම මෙතනදී ගන්නවා මම ඊ කියන එක නම් ඉපැතල ලියන්නම්කෝ හරි මෙතනින් ඔන්න වතුර ලීටර් 5ක් ආවා කියලා හිතන්නකෝ නිකන් කියන්නේ උදාහරණයකට මේ ඊතල 1 2 3 4 5 ඊතල 5ක් ආවා ලීටර් 5ක් එනවා හරිද දැන් මෙහෙන් ඇවිල්ලා මෙහෙන් පිට වෙන්න ඕනනේ හිතන්න මෙතනින් වතුර ඇතුළු වෙනවා මෙතනින් පිට වෙනවා මෙතනින් වතුර ලීටර් 5ක් ආව නම් උදාහරණයක් කියන්නේ නැත්නම් වතුර කතන්දරයක් නැහැ මේකේ අපි හිතමු මෙතනට මේ මෙතනින් වතුර ලීටර් 3ක් යනවා ලීටර් 5ක් එනවා මෙතනින් 3ක් ගිහිල්ලා මෙතනින් පිටත් වෙනවා ඊළඟට වතුර ලීටර් 2කට මොකද වෙන්නේ 5ක් එනවා 5න් 3ක් මෙහිම ඇවිලිපත් වෙනවා නම් ඉතුරු ලීටර් 2 මෙහෙම එන්න ඕනනේ ඒ ලීටර් 2 මෙහිම ඇවිල්ලා මෙහෙම යන්න ඕන අන්න වැඩේ මෙහෙම එනවා ලීටර් 5ක් එනවා ලීටර් 3ක් යනවා 2ක් යනවා කියන්නේ මේ සංදියේදී 5ක් එනවා මෙහෙට 3ක් යනවා ඉතුරු ටික මෙහෙට යන්න ඕන හරිද තේරුණා නේද හරි ඉතුරු නිකන් හරියට කර්ච් ඔෆ් ගේ පළමු නියම වගේ ධාරා විද්‍යුතේ කර්ච් ඔෆ් පළමු නියම වගේ අර සංදියක් කරහා ගලන ධාරාවන්ගේ වීජයික ශූන්‍ය වෙනවා වගේ හරි නේද ගලන සංදියක් කරහා ආරෝපණ වීජයික ශූන්‍ය වෙනවා වගේ හරිද මෙතන වතුර ලීටර් 5ක් ආවොත් මෙහෙට 3ක් ගියා නම් මෙහෙට 2ක් යනවා හරිද ඒක සරලව තේරෙනවානේ හරි එතකොට ඔන්න මෙතන මේ ටික මෙතනින් ඉවත් වෙනවා මේ ටික මෙහෙම ගියා මෙතනින් ඉවත් වෙනවා හරි දැන් එතකොට ඔන්න ඔය සම්බන්ධතාවය ගොඩ නැගුවනම් අපිට දැන් මේ මිමි කියපු කාරණේ පැහැදිලිව තේරුම් ගත්තා නම් මේ එන තාප ප්‍රමාණය මෙහෙට එන ටිකේ මෙහෙටන් ටික එකතුවට සමානයි මේ ටිකම තමයි මෙහින් යන්නේ ඔන්න ඕක ඔළුවට දාගත්ත නම් මේ ගාන හරිද විනාඩි 5ක් වගේ ඇතුළත විසඳලා පිළිතුරු ලබා ගැනීමේ හැකියාව තියෙනවා හරි නොදන්නා පද මොනවද දෙන්නේ ටීටා බී සහ ටීටා ඩී කියන්නේ නොදන්නා පද ටීටා බී සහ ටීටා ඩී කියලා කියන්නේ නොදන්නා පද නොදන්නා පද දෙකයි නම් ඒවා විසඳලා පිළිතුරු ලබා ගන්න කියන්නේ ටීටා බී සහ ටීටා ඩී අගයන් ලබා ගන්න අපිට අවම වශයෙන් සමීකරණ දෙකක් අවශ්‍ය වෙනවා නොදන්නා පද දෙකයි නම් සමීකරණ දෙකක් අවශ්‍ය වෙනවා බලන්න එක සමීකරණයක් මේක දිගේ තාපයේ ගලායමේ ශීඝ්‍රතාවය මෙහිට යන ටිකේ මෙහිට යන ටිකේ එකතුට සමානයි කියලා ගන්න පුළුවන් නේ හරි බලන්න එක සමීකරණයක් ගන්නවා q බෙදීම t ab ab සමාන වෙනවා يعني මේක දිගේ මෙහෙට ආපු තාප ප්‍රමාණය හරිද q බෙදීම t යගිය මෙහිට යන ටිකේ මෙහිට යන ටිකේ එකතුට සමානයි තාපයේ ගලීමේ ශීඝ්‍රතාව දෙකේ එකතුට සමානයි q බෙදීම t BC ධන Q බෙදීම T BD හරිද? ඒතර Q බෙදීම T AB කියලා කියන්නේ AB කියලා කියන්නේ මේ බලන්න තාප සන්නාගතාවගේ 2k. එහෙම ලියමු. 2k A හරිද? 50 හරින θB 50 හරින θB බෙදීම දිග L කියලා ගත්තා. හරිද? ඇයි? KA කියලා කියන්නේ මෙතන 2යි කියන්නේ. මේ සම්බන්ධය සරි. හරි. ඊළඟට සමානයි Q බෙදීම T BC. BC සමානයි ඒක K A θ B ඍණ 10. θ B ඍණ 10. උෂ්ණත්ව වෙනස බෙදීමේ දණ්ඩේ දිග L. ධන මේක හරිද? K K A උෂ්ණත්ව වෙනස තීටා B ඍණ තීටා D තීටා B ඍණ තීටා D බෙදීම දිග L කියලා ගමු. හරි. දැන් මේක පළවෙනි පේලියේ කපන්න උටන්න යන්න එපා. සුළු කිරීම කරන්න යන්න එපා. ඊළඟ පේලියක් ලියන්න. මේ බලන්න. මේ KAL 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 පද ටික කපලා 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 දාන්න. ඊට පස්සේ මේක සුළු කරගත්තොත් දිග වතාවක් 50 කියන්නේ 100 ඍණ 100 ඍණ 2යි තීටා B සමානයි තීටා බී ඍණ 10 ධන තීටා බී ඍණ තීටා ඩී ඔහොම එකක් වෙනවනේ හරි
මෙතන ටීටා බී තියෙනවා මෙතන ටීටා බී තියෙනවා ඒ කියන්නේ 2යි ටීටා බී මේ ඍණ 2යි ටීටා බී මෙහෙට ගෙනිච්චට පස්සේ 4යි ටීටා බී මේ 4යි 4යි ටීටා බී ඍණ ටීටා ඩී සමාන වෙනවා මෙතන 100යි මේක එහා පැත්තට ගෙනිච්ච පස්සේ 110යි 110යි ඔන්න එක සමීකරණයක් අපිට ලැබෙනවා ටීටා බී සහ ටීටා ඩී ඇසුරින් එක සමීකරණයක් ලැබෙනවා 4යි ටීටා බී ඍණ ටීටා ඩී සමාන 110යි කියලා හරිද 4යි ටීටා බී ඍණ ටීටා ඩී සමාන 110යි කියලා සමීකරණයක් ලැබෙනවා නමුත් ටීටා බී සහ ටීටා ඩී සොයන්න සමීකරණ දෙකක් අවශ්‍ය වෙනවා මොකද්ද පළවෙනි සමීකරණේ මේක දිගේ තාපයේ ගැලීමේ ශීඝ්‍රතාවය සමානයි මෙහිට යන ටිකේ දිගේ එකතුව හරිනේ දැන් ඔන්න සමීකරණයක් ලබා ගත්තා සටහන් කරගන්න වීඩියෝ එක නතර කළා හරි එක සමීකරණයක් හරි නේද මයික පැත්තෙන් ලියලා තියාගන්න මොකද හරි මේ ටික දැන් මකනවා මේ ටික මකනවා ඔයගොල්ලෝ වීඩියෝ එක නතර කළා මේ දේවල් සටහන් කරගන්න හරිද මේ දේවල් මකනවා සමීකරණ මම පැත්තෙන් ලියා ගන්නවා 4යි ටීටා බී 4යි ටීටා බී ඍණ ටීටා ඩී සමානයි 110යි පළවෙනි සමීකරණය හරි දැන් තවත් සමීකරණයක් අපිට අවශ්‍ය වෙනවා තවත් සමීකරණයක් අපිට අවශ්‍ය වෙනවා කොහොමද මේ සමීකරණය ගන්න මම දන්නවා මේක දිගේ ආපු වතුර පාරම තමයි මේක දිගෙත් යන්නේ හරිද يعني මේක දිගේ තාපය ගැලීමේ ශීඝ්‍රතාවය මේක දිගේ තාපය ගැලීමේ ශීඝ්‍රතාවට සමානයි එහෙනම් ඔන්න ඊළඟ සමීකරණය එතනින් ගන්නවා q බෙදීම t bis dd bd සමානයි q බෙදීම t dc dc හරි ඒක q බෙදීම t bd මේකේ තාපසන්නක දසවන්ගේ k නේ ආ k a උෂ්ණත වෙනස ටීටා බීරණ ටීටා ඩී මේ තාපේ ගලන්නේ මෙහෙට නම් උෂ්ණත්වයේ වැඩි තැන ඉඳන් අඩු තැන ටීටා බීරණ ටීටා ඩී ඍණ ටීටා ඩී ටීටා බීරණ ටීටා ඩී බෙදීමේ k a ටීටා 1 ටීටා 2 බෙදීම d හරි මේක 2k තාප සන්නගත සංගුණ 2k a අරස් කඩේ වෙනස් වෙන්නේ නැහැ නේ ටීටා ඩී ඍණ 10 ටීටා ඩී ඍණ 10 බෙදීමල් හරි KAL KAL කපල දාන්න ඊට ටීටා B ඍණ ටීටා D සමානයි 2යි ටීටා D ඍණ 20 හරි ඊට අපිට තවත් සමීකරණයක් ගන්න පුළුවන් තවත් සමීකරණයක් ගන්න පුළුවන් මෙන්න මේ විදිහට 2යි ටීටා D මේක මේ පැත්තට ගෙනිච්චට පස්සේ 3යි ටීටා D 3යි ටීටා D अरे ऋण टीटा बी समान विस्साई पहले ना अभी देवनी समीकरण तुनाई टीटा डी ऋण टीटा बी समान विस्साई अभी देवनी समीकरण अरे वीर अत्र सटहन कर दें खलिंग समीकरण मे समीकरण भाविता कल टीटा बी सह टीटा डी अगियान पहास्वयम स्वागनी में हकी आव दीर्म हरे बान मम्मी का सुलक्रीम කරන විදිය පැහැදිලි කරන්න දෙකුත් නැහැ හැබැයි සමගාමි සමීකරණ දෙකක් විසඳලා පිළිතුරු ලබා ගැනීම කියලා දෙන්න අවශ්‍ය නැහැ නේද හරි මම ලියලා පෙන්නම් එනවා ලියලා පෙන්නන්නම් එනවාට පළවෙනි සමීකරණය ආවේ 4යි ටීටා බී ඍණ ටීටා ඩී සමානයි 110යි හරි එතකොට ඊළඟට 3යි ටීටා ඩී 3යි ටීටා ඩී ඍණ टीटा बी समानाई विस्साय देवनी समीकरणे देवनी समीकरणे ये तो गुड़ा फलवनी समीकरणे सह देवनी समीकरणे समगामी विसंधी में मम्मी विलावे किया नहीं नहीं है अनावश्यक दया की गा अरे द समगामी समीकरणे विसंधी में पहले क्रीम आवश्यक है तो मेरे को सुलगर आटा पास से पिलितुरो लेबे वी अरे द टीटा बी संधा सुलगर बारने टीटा बी संधा පිළිතුර ලැබීවි කියයිද 31.8යි 31.8යි සෙල්සියස් අංශක ටීටා ඩී සඳහා පිළිතුර ලැබීවි ටීටා ඩී සඳහා 17.3යි සෙල්සියස් අංශක කියලා හරිද අමාරු නැහැ හරි ඊළඟට
කියනවා මෙන්න මෙහෙම කතන්දරයක් හරි දැන් ඔය ටික හරිනේ ඔන්න ටීටා බී සහ ටීටා ඩී යගයන් මේ සමගාමී සමීකරණ දෙක විසඳලා ලබා ගැනීමේ හැකියාව දිනනවා හරි ගානේ ඊළඟට අපි අපිට කියනවා මෙම රාමුව එකම ද්‍රව්‍ය සාදා ඇතනම් සහ මුල් අවස්ථාවේ පරිදිම ඒ කෙලවර සහ සී සන්ධිය පිළිවෙලින් 50 10 තියාගෙන තියෙනම නම් අනවරත අවස්ථාවේ බී හා ඩී සන්ධිල උෂ්ණත්වක කොපමණද හරි ලේසි දෙයක් ඉතින් දිත් අහන්නේ මේකේ මෙතන 50යි මෙතන 10යි කියලා ඒ විදිහටම තියෙනවා හැම දණ්ඩක්ම එකම ද්‍රව්‍යයෙන් හදලා තියෙනවා කියලා කියන්නේ මේක මේ 2 k k අනම්ම නම් එහෙම එකක් නෑ මේ හැම එකම k මේ කොටසට දාලා මේකත් k මේකත් k මේකත් k මේකත් k හරිනේ ඉතින් කලින් විදියටම සමීකරණ දෙකක් අරගන්න මේ මේකේ q බෙදීම t යගේ මේකේයි මේකේයි q බෙදීම t යගේ වල සමානයි හරිද එක සමීකරණයක් ඊළඟට මේකේ q බෙදීම t යගේ මේකේ q බෙදීම t යගේට සමානයි එතන අර 2 k k වගේ එහෙම විශේෂයක් නැහැ එකම ද්‍රව්‍යයෙන් හදලා තියෙන්නේ. ඒත් හැම දණ්ඩකම තාපසන්නායත සංගුණක එකේ. හරිද? එකම දිග, එකම හරස්කඩ, එකම තාපසන්නායත සංගුණක. හරිද? ඒතර අර කලින් ගන්නට වඩා පහසුවෙන් සමීකරණ ටික ලබා ගන්න පුළුවන්. ඒක විසඳුවට පස්සේ, ඒ කියන්නේ එකම ද්‍රව්‍යයකින් මේ දඬු හදලා තියෙනකොට මේ සමීකරණ විසඳුවට පස්සේ නව ටීටාබි ටීටාබි නව අගය වඩ ලැබෙවි විසඳුවට පස්සේ 26 සෙල්සියස් අංශක ඊට පස්සේ ටීටා ඩී ගේ නව අගය ටීටා ඩී ගේ නව අගය විසඳුවට පස්සේ ලැබෙවි 18 සෙල්සියස් අංශක කියලා සුළු ක්‍රීමටවත් සමීකරණ ලිවීමටවත් මම වෙලාව ගන්නේ නැහැ මොකද හේතුව කලින් ගානටත් වඩා සරල දෙයක් තමයි මේක අහන්නේ කලින් ගානේ අඩුතරමයි මේක 2 k මේක k වගේ වෙනසක් හරි කරලා දුනා නමුත් මේ ගානේ හැම දණ්ඩක්ම එකම ද්‍රව්‍යයෙන් හදලා තියෙනවා හරිද ඒතර පහසුවෙන් පිළිතුරු ලබා ගැනීමේ හැකියාව තියෙනවා හරිද තරොන්න අපි 1999 උසස් පෙළ රචනා ගැටලුව සාකච්ඡා කරමු කරේ 1999 අවුරුද්දේ උසස් පෙළ රචනා ගැටලුව සාකච්ඡා කරේ එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි අලුත් සිද්ධාන්ත කොටසක් ඒ කියන්නේ තාපය සම්බන්ධව තාපය ඒකට දා ඒකකට දාලව අලුත් සිද්ධාන්ත කොටසක් සාකච්ඡා කරමින් සිදු කරමු හැමෝටම සුබ දවසක්